පසුගිය ලෝක කුසලාන තරගාවලිය අතරතුර අපි දන්නවා ධනුෂ්ක ගුණතිලකට ලොකු ප්‍රශ්නකට මුහුණ දෙන්න සිද්ධ වුණා විශේෂයෙන්ම ඔහු සිඩ්නි නුවර යුවතියක් සමග ඇති කරගත්ත ඒ ප්‍රශ්නයත් සමගම ඉතින් අපි ඒ ගැන මීට කලින් ගොඩාක් වීඩියෝ වලට ගෙනාවා හැම ඩීටේල් එකක්ම ගෙනාවා ඉතින් ඒකට අදාළ සමහර වීඩියෝස් තියෙනවා හැම ඩීටේල් එකක්ම එක දවසෙන් දවස අපි අප්ඩේට් කරනවා ඒ සියලුම පහල තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ වලට බලන්න පුළුවන් තියෙන ලින්ක්ස් වලින් ඉතින් ඊට අමතරව අද දිනේදී ලොකු අප්ඩේට් එකක් තියෙනවා මේ ධනුෂ්ක ගුණතිලකගේ නඩුව සම්බන්ධයෙන් ඉතින් ඒ දේ තමයි අද දිනේදී ධනුෂ්ක ගුණතිලක මේ නඩුව දිනුවා හා සමානයි කියලා කියන්න පුළුවන් මොකද ඔහුට විරුද්ධව තිබුණ චෝදනා වලින් ප්‍රබල චෝදනා තුනක් ඒ සිඩ්නි යුවතිය විසින් මද දිනේදී ඉල්ලා අස්කරගෙන තියෙනවා ඉතින් ඇයගේ නීතිඥයන් මේක දන්වලා තියෙනවා ඉතින් ඒ අනුව මේ ඩ්‍රොප් කරලා තියෙන චාර්ජස් ගැන කතා කරොත් මේ චෝදනා ඉතින් ඇය විසින් විත්ඩ්‍රෝ කරගෙන තියෙන නැත්නම් ඇය විසින්ම අස්කරගෙන තියෙන චෝදනා අතර තියෙන්නේ ගොඩක්ම ඔවුන් දෙදෙනා අතර සිදුවුණු පෞද්ගලික දේවල් ඉතින් අපි ඒ ගැන මෙතන වැඩි කතා කරන්න යන්නේ නැහැ මොකද අප හිතන්නේ මේක ෆෝරම් එකක් කියලා ඒ ඩීටේල් කතා කරන්න හැබැයි මේ චෝදනා සියල්ලම වගේ තියෙන්නේ ඔවුන් දෙදෙනා අතර ඇති වුණ ඒ දේ සම්බන්ධයෙන් ඉතින් ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆුල් ආටිකල් එක තියෙනවා මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට එතනින් බලා ගන්න පුළුවන් සියලුම දේවල් අද දිනේදී සිද්ධ වෙච්ච ඉතින් එක හරියට මේ ඩීටේල් චූටි චූටි දේවල් මේකේ කතා කරන එක සදාචාර සම්පන්න නැති නිසා තමයි අපි ඒකන කියනත් හැබැයි එක දෙයක් හරියටම කියන්න පුළුවන් ඒ තමයි ඔහුට විරුද්ධව තිබුණ ප්‍රබලම චෝදනා තුනක් අද දිනේදී ඉල්ලා අස්කරගෙන තියෙනවා ඒ සිඩ්නි යුවතිය එම නිසා දැන් මේ නඩුව බොහෝ විට ධනුෂ්ක ගුණතිලක ඉතාමත් පහසුවෙන් ජයග්‍රහණය කරයි තමා කියලා තමා ඕස්ට්‍රේලියානු මාධ්‍ය කියන්නේ. ඉතින් මේක ධනුෂ්ක ගුණතිලකගේ ප්‍රේක්ෂකයන් ඉතාමත් සුභාරංචියක්. ඉතින් අපි හිතමු ඔහුට මේ නඩුව ඉක්මනට ඉවර කළා නැවත ශ්‍රී ලංකාවට ඇවිල්ලා ඔහුගේ ක්‍රිකට් ආරම්භ කරන්න අවස්ථාවක් ලැබෙයි කියලා.